ඉතින් සුබ දවසක් ඔයාලා හැමෝටම. අද වීඩියෝ එකෙන් මම කරන්න බලාපොරොත්තු වෙන්නේ Google Trends ගැන. Google Trend අපිට හඳුන්වලා දෙන්නේ Google ආයතනයෙන්මයි. ඒකෙන් අපිට බලා ගන්න පුළුවන් සාමාන්‍යයෙන් එදිනදා ට්‍රෙන්ඩින් වෙලා තියෙන මොනවා හරි ටැග්ස් මොනවා හරි තියෙනවා නම් ටොපික්ස් මොනවා හරි තියෙනවා නම් ඒ වගේ දේවල් Google Trend වලින් අපිට බලා ගන්න පුළුවන්. දැන් අපි මේ විදිහට browser එකකින් ගිහිල්ලා මෙතන Google Trend කියලා සර්ච් කරගන්නවා. එහෙනම් සර්ච් කරගත්තාම සර්ච් රිසල්ට් වල අපිට මෙතනින් බලන්න පුළුවන් Google Trends කියලා දෙනවා. අපි මේකට ගියාපුවාම අපිට මේ විදිහට බලන්න පුළුවන් Google Trend වල ඩෑෂ්බෝඩ් එක. මෙතන මුලින්ම බලා ගන්න පුළුවන් අපිට country එක select කරන්න පුළුවන්. මෙතන ඕනෑම country එකක් අපිට select කරන්න පුළුවන්. ලංකාවත් ඇතුළු. මෙතන දැන් තියෙන United States මම මේක එහෙමම තියෙනවා. ඒ වගේම මෙතන තියෙනවා search bar එකක්. අපිට මොකක් හරි ටොපික් එකක් හරි ටැග් එකක් කරලා මොකක් හරි තියෙනවා නම් මෙතනින් සර්ච් කරලා ඒක ගැන විස්තර අපිට හොයාගන්න පුළුවන්. ඒ වගේම Google Trends ලා අපිට එක්සැම්පල් වගේක් දීලා තියෙනවා. මෙතන තියෙනවා Taylor Swift, Kim Kardashian කියලා කවුරු හරි පුද්ගලයෝ දෙන්නෙක් ගැන. ඒ දෙන්න ගැන United States වල ප්‍රාන්තවල සර්ච් වෙලා තියෙන ආකාරය කලින් දවස් 7 මේ විදිහට පෙන්නනවා කියලා එයාලා අපිට එක්සැම්පල් එකක් දීලා තියෙනවා. ඒ වගේම World Cup කියන වචනය කලින් දවස් 7 world wide search වෙලා තියෙන මොන විදිහටද කියලා එක්සැම්පල් එකක් මේ විදිහට යාලා දෙනවා අපිට. ඒ වගේම ෆුට්බෝල් ඇමරිකන් ෆුට්බෝල් කියන වචන දෙකේ කම්පෙයාර් එකක් තියෙනවා. ඒක කොහොමද ප්‍රාන්තවල සර්ච් වෙලා තියෙන්නේ කියලා මේ විදිහට යාලා අපිට පෙන්නනවා. මේ එක්සැම්පල් තුනක් යාලා පෙන්නනවා. ඒ වගේ අපි පල්ලෙහාට ගියොත් එහෙම අපිට මෙතන බලා ගන්න පුළුවන් first 100 days ජෝ බයිඩන් ගැන ඇමරිකානු ජනාධිපති එයාගේ පළවෙනි දින 100 කොහොමද කියලා විස්තරයක් මේකට ඉතින් බලා ගන්න පුළුවන්. මෙතන chart එකක් දීලා දිනවා. මේක තියෙනවා past 3 month පහුගිය මාස 3ක් පුරාවට එයා ගැන මොනවද සර්ච් වෙලා තියෙන්නේ, කොහොමද ජෝ බයිඩන් කියන එක සර්ච් වෙලා තියෙන්නේ, ඒ සර්ච් රිසල්ට් මොනවද කියන එක මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම කොරෝනා වෛරස් and trends කියලා එකක් තියෙනවා මේ පැත්තේ. ඒකේ තියෙන වැක්සින් ඒ කියන්නේ එන්නත් කොහොමද එන්නත් ගැන සර්ච් වෙලා තියෙන්නේ, මොනවද සර්ච් වෙලා තියෙන්නේ, ඒ වගේ විස්තරයක් අපිට මෙතනින් බලා ගන්න පුළුවන්. අපි මේක රීඩ් මෝඩ් කියන එක කියලා බලමු. ඒ ගියාම අපිට මේ විදිහට ඩෑෂ්බෝඩ් එක එනවා. අපි පල්ලෙහාට ගිහිල්ලා බලුවොත් එහෙම මෙතන chart එකක් තියෙනවා. ඒකේ තියෙනවා search topics in 2020 with the coronavirus news, music, sports. මේක අපිට බලා ගන්න පුළුවන් පෙබරවාරි 2021 වගේ වෙනකොට කොරෝනා වෛරස් ගැන සර්ච් කරන ප්‍රමාණය ටිකෙන් ටික වැඩි වෙලා ගිහිල්ලා තියෙනවා. මාර්තු මාසේ 12 වගේ වෙනකොට ඒක උපරිමයකට ගිහිල්ලා තියෙනවා. ඒ වගේ ආයෙත් ටික ටික අඩු වෙලා තියෙනවා. ඒ විදිහට අපිට ඕන විස්තරයක් බලා ගන්න පුළුවන්. මොනවද ට්‍රෙන්ඩ් වෙලා තියෙන්නේ, මොනවද ඒ විස්තර කියලා අපිට මේ Google Trend වලින් බලා ගන්න පුළුවන්. තවත් පල්ලෙහාට ගියොත් එහෙම එතනක් තියෙන වැක්සින් කියන එන්නත් මේක 2004 ඉඳලා තියෙනවා. 2004 ඉඳලා මොන වගේද එන්නත් වැක්සින් සර්ච් වෙලා තියෙන්නේ, මොනවද සර්ච් රිසල්ට්, කොච්චර දුරකට සර්ච් වෙලා තියෙනවද, ඒ වගේ විස්තර බලා ගන්න පුළුවන්. මේ කොරෝනා වෛරස් එකත් එක්ක මේ 2020 වෙනකොට වැක්සින් කියන එක ලොකු වගේකට සර්ච් වෙලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. අපි ආයෙත් බැක් වෙලා බලමු. අපි හිටියේ මෙතන යටින්ම තියෙනවා ඊට පස්සේ recently trending කියලා. ඒකේ ගියාම සොෆී කියලා දෙනවා. මේ වගේ එක දේවල් ගොඩක් තියෙනවා. මොනවද අන්තිමට ට්‍රෙන්ඩ් වෙලා තියෙන්නේ, මොනවද recent trending list එකේ උඩින්ම තියෙන්නේ, ඒ වගේ දේවල් අපිට මෙතනින් බලා ගන්න පුළුවන්. මේ United States වල මේ ඒ වගේම ඊට යටින් තියෙන more trending searches කියලා. ඒකට ගියාපුවාම තව විස්තර බලා ගන්න පුළුවන්. ඊට කලින් ඊටත් යටින් තියෙන මෙතන year in search 2020, 2018, 2017 මේ වගේ අපිට බලා ගන්න පුළුවන්. ඒ අවුරුදු වල මොනවද සර්ච් වෙලා තියෙන්නේ කියලා අපිට මේ ටැබ් එකේ ගිහලා බලා ගන්න පුළුවන්. අපි දැන් මෙතෙන්ද ගියොත් එහෙම ඒකේ බලා ගන්න පුළුවන් අපිට daily search trends කියලා දෙනවා. real time search trends කියලා දෙනවා. මෙතන තියෙනවා country එක select කරන්න.
මේ කන්ට්‍රි සිලෙක්ට් කරන්න තියෙන තැන ඔක්කොම රටවල් නැහැ, රටවල් කීපයක් විතරයි තියෙන්නේ. මෙතනදී අපිට ලංකාවත් බලා ගන්න නැහැ ඉස්සෙල්ලා. කියන්නේ ලංකාවත් මෙතන නැහැ. දැන් මම දාලා තියෙන United States. මේ United States වල Saturday ජනවාරි 30 Saturday මොනවද ට්‍රෙන්ඩින් වෙලා තියෙන්නේ කියලා කොච්චර දුරකට ඒවා සර්ච් වෙලා තියෙනවද කියලා අපිට මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඊළඟ ටැබ් එකට ගියොත් එහෙම real time search trends කියලා තියෙනවා. ඒක බලා ගන්න පුළුවන් පහුගිය පැය 24 මොනවද සර්ච් වෙලා තියෙන්නේ. දැන් මෙතන all category වලලා තියෙන්නේ. අපිට පුළුවන් මෙතනින් business the entertainment the health science and technology sport top stories ඒ වගේ ඕන කැටගරි එක සිලෙක්ට් කරලා බලා ගන්න පුළුවන් මොනවද ට්‍රෙන්ඩින් වෙලා තියෙන නිවුස් කියලා. ඊට පස්සේ අපි ආයෙත් දැක්කොත් එහෙම අපි මෙතනින් ගියොත් එහෙම year in search 2019 කියන එක ගියොත් එහෙම 2019 මොනවද සර්ච් වෙලා තියෙන්නේ කියලා අපිට මෙතනින් බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ see what was trending in 2019 United States. United States වල 2019 මොනවද trending වෙලා තියෙන්නේ, මොනවද සර්ච් වෙලා තියෙන්නේ කියලා අපිට බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා සර්ච් වෙලා තියෙන searches කියලා සර්ච් වෙලා තියෙන දේවල්. news, people, actors, babies, fashion and style, home style, ඒ වගේ movie, ඒ වගේ ගොඩක් දේවල් සර්ච් වෙලා තියෙනවා කියලා එක කැටගරි එකකින් අපිට මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ විස්තරය. ඒ වගේම 2018 17 16 ඒ වගේකට ගියොත් එහෙම අපිට මේ විදියට ඒ තියෙන විස්තර බලා ගන්න පුළුවන්. ආයේ මේකේ මෙලුවොත් එහෙම අපිට පුළුවන් මෙතන මොකක් හරි සර්ච් කරලා ඒක ගැන විස්තරයක් හොයාගන්න. දැන් මම උදාහරණයක් විදියට බැරක් ඔබාමා ගැන සර්ච් කරනවා. එතකොට මෙතන එනවා 44 වෙනි ජනාධිපති ඇමරිකාවේ. ඒ වගේම මෙතනදී පුළුවන් අපිට බැරක් ඔබාමා එක්ක කවුරුත් කම්පෙයාර් කරන්න ඕන. ඒ කම්පෙයාර් කරලා මෙතන බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ පහුගිය මාස 12 United States වල කොහොමද සර්ච් වෙලා තියෙන්නේ කියලා බැරක් ඔබාමා ගැන මොන විදිහට කොච්චර සර්ච් වෙලා තියෙනවද ඒ විස්තර මෙතනින් අපිට බලා ගන්න පුළුවන්. මෙතනින් අපිට කැටගරි එක වෙනස් කරගන්න පුළුවන්. මෙතන කාලය වෙනස් කරගන්න පුළුවන්. අපිට අන්තිම පැය දක්වා අඩු කරගන්න පුළුවන්. වෙබ් සර්ච් කියලා දෙනවා. මෙතන කන්ට්‍රි එක සිලෙක්ට් කරගන්න පුළුවන්. මෙතනදී අපිට ඕන කන්ට්‍රි එක සිලෙක්ට් කරගන්න පුළුවන්. උදාහරණයක් ශ්‍රී ලංකාව දානවා. ශ්‍රී ලංකාව දාලා මෙතන සර්ච් කරනවා ගෝඨාභය රාජපක්ෂ කියලා. එතකොට අපිට බලා ගන්න පුළුවන් මොන වගේද ගෝඨාභය රාජපක්ෂ කියන එක Google එක සර්ච් කරලා දෙන්නේ. ඒ විස්තර මෙතන අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ ලංකාවේ පළාත්වල කොහොමද සර්ච් වෙලා තියෙන්නේ කියන විස්තර මෙතන අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මම මෙතන කම්පෙයාර් කරොත් එහෙම අපිට බලා ගන්න පුළුවන් ඒ දෙන්නගේ කම්පෙයාර් එක කොහොමද තියෙන්නේ මේ කාලවලදී තියෙන්නේ. ඒ විස්තර අපිට Google Trend වලින් බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන ගියොත් එහෙම මේ එක එක පළාත්වල මොන විදිහටද එයාගෙන සර්ච් වෙලා තියෙන්නේ කියලා අපිට බලා ගන්න පුළුවන්. මේ විදිහට ගියොත් ඔය විස්තර ටික තමයි ඉතින් තියෙන්නේ Google Trend වල. සාමාන්‍යයෙන් ඉතින් අපිට Google Trend ගොඩක් වැදගත් වෙන්නේ අපිට මොකක් හරි ට්‍රෙන්ඩින් යන ටැග් එකක් මොකක් හරි නිවුස් එකක් ඒ වගේ දෙයක් ගැන විස්තර හොයාගන්න ඕන නම් අපිට මේ Google Trend පාවිච්චි කරලා ඒක හොයාගන්න පුළුවන්. YouTube කෙනෙක්ට නම් ගොඩක් වැදගත් වෙනවා ට්‍රෙන්ඩින් ලිස්ට් එකට
දාගන්න වීඩියෝ එකක් වගේ හදාගන්න ඕන මොනවද ඒ trending news කියන එක අපිට මේ Google Trend වලින් බලලා හොයාගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරේ Google Trend ගැන. මම හිතනවා ඒක ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා යම්කිසි ප්‍රමාණයකට හරි. ඉතින් මගේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් කරලා තව කෙනෙක්ට බලන්න වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම අමතක කරන්න එපා මගේ channel එක subscribe කරගෙන යන්න. ඉස්සරහින් ඉන්න bell icon එක click කරොත් එහෙම මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් දිගටම රැඳෙන්න ඉන්න අපිත් එක්ක